මේ ඊයේ ඔයගොල්ලන් දකින්න ඇති වීඩියෝ එකෙන් හිම පිරලා තිබුණා පාරේ හැම තැනම. දැන් ඔයගොල්ලෝ මේ දකින්නේ අද උදේ වෙනකොට මේගොල්ලෝ ඔක්කොම මේ පාර සුද්ධ කරලා අපිට මේ යන්න පාර හදලා තිනවා. දැන් ඊයේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ ඔක්කොම දකින්න ඇතිනේ අර ඔක්කොම හිම වැටිලා. දැන් මෙතනත් මේ හරියට හිම තිබුණා ඊයේ මතකනේ. අපි තමයි සුද්ධ කරේ. මේ අපේ ඩ්‍රයිවර් එක. හැබැයි මේ පාර ඔක්කොම අද උදේ වෙනකොට අපි උදේ මගේ හස්බන්ඩ් අද උදේම මේ එළියට ගියා පොඩ්ඩක්. එයා ගියේ 7 වෙද්දි මේ පාර ඔක්කොම ක්ලීන් කරලා තිබුණා අපිට මේ හිම අයින් කරලා යන්න ලස්සනට. මේක ඇත්තටම අපි මේ ඉන්නේ අතුරු පාර කියන්නේ අතුරු පාරක් නෙමෙයි රෙසිඩෙන්ෂල් ඒරියා එකක් නෙමෙයි අතුරු පාර තමයි සුද්ධ කරලා තිබ්බේ ඒගොල්ලෝ. ඒගොල්ලෝ මුල් තැන දෙන්නේ නම් හයිවේස් ඒ වගේ අර ලොකු රෝඩ්ස් වලට. ඊට පස්සේ මේ වතුරු පාර වලට ඔක්කොම අද උදේ වෙනකොට මේ විදිහටම ලස්සනට අපේ රවුන්ඩ් බවුට් එක අතන තියෙන්නේ ටර්නින් සර්කල් එක. එතනින් ගිහිල්ලා ටික ඔක්කොම සුද්ධ කරලා තියෙනවා අපිට මේගොල්ලෝ ලස්සනට. ඉතින් සතුටුයි නේද එහෙම කරනකොට. ඉතින් අපිටත් ලේසි අපේ ජීවිතය ගෙවන්න අපේ ජන ජීවිතය නේද. රයිට් මට නිකන් ඔක පෙන්වන්න ඕන කමක් තිබුණා ඔයගලන්ට. ඔයගලන්ට පේන ඇති මේ පාර මෙච්චර හිම ස්ට්‍රෝම් එකක් ඇවිල්ලත් ඒගොල්ලන් ඔක්කොම සුද්ධ කළා. දැන් ඊයේ තමයි හිම කුණාටුව ආවේ. අද වෙනකොට ඔක්කොම සුද්ධ කළේ. ඒ කියන්නේ අද උදේ වෙනකොට ඔයගලන්ට පේන ඇති දැන් මේ වාහන ලයින්ස් දෙකට හැප්පෙති තියෙන්නේ මේ මිනිස්සුන්ට යන්න තියෙන පොඩි පාත්වේ එකක්. ඒකත් වෙනම ක්ලීන් කරලා තියෙනවා ලස්සනට. ඒක වෙනම මැෂින්ස් වලින් ක්ලීන් කරලා තිනවා. ඒකට පාර වෙනම මැෂින්ස් වලින් ක්ලීන් කරලා තිනවා. කොහොමත් හරි ඉක්මනට මෙහි ස්නෝ අයින් කරනවා මිනිස්සුන්ට එදිනදා වැඩ කටයුතු කරගෙන යන්න. ඔයාලන්ට පේන ඇති. තව දෙයක් කියන්න ඕනේ 1999 නේ 1999 වලට පස්සේ ආපු ලොකුම ස්නෝ ස්ටෝම් එකලු මේ ටොරොන්ටෝ වලට. ඉතින් ඒකත් කියන්න ඕනේ. චරේ ලස්සන්ට ක්ලීන් කරලා තියෙනවා. ඉතින් අර හිම වැටුනේ නෑ වගේ නිකන් ස්ටෝම් එකක් තිබුණේ නෑ වගේ ඔක්කොම ක්ලීන් කළා.